95. හොඳයි අපි සූදානම් තවත් අලුත් චිත්‍රපටයක් සම්බන්ධයෙන් කතා කරන්න. විනෝදාත්මක චිත්‍රපටයක් අපිට ළඟදීම දවසක තව දවස් 5කින් රිදී සිනමාවේ ඔබට දකින්නට ලැබෙන විනෝදාත්මක චිත්‍රපටයක් සම්බන්ධයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. Buffalo Travels. අමුතු නමක් Buffalo Travels රිදී සිනමාවේ අලුත්ම විනෝදාත්මක චිත්‍රපටය ඔබට නරඹන්නට හැකියාව ලැබෙනවා. අපි අද ආරාධනා කරා මේ චිත්‍රපටය සම්බන්ධයෙන් කතා බහ කරන්න, කරුණු කාරණා කීපයක් සම්බන්ධයෙන් කතා කරන්න එහි නිර්මාණකරුවන්ට අපේ චිත්‍රපටයේ අධ්‍යක්ෂක දමිත් ෆොන්සේකා මහතාට ගෞරවයෙන් ආරාධනා කරා අපිත් එක්ක එකතු වෙන්න කියලා. අයිබෝන් දමිත් මහතා. අයිබෝන්. ඒ වගේම අපේ ආදරණීය රංගන ශිල්පී අපේ හිතාදරණීය කලාකරුවා අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ප්‍රවීණ රංගන ශිල්පී බන්දු සමරසිංහ මහත්මයා ගෞරවයෙන් පිළිගන්නවා. ආයිබෝන් මහත්මයා. ඒ වගේම අපිට අද අමුතු දෙන්නෙක් ඇවිල්ලා ඉන්නවා. චිත්‍රපටයේ තවත් ප්‍රධාන චරිතයක් රඟපාන ජෝර්ජ් ග්ලෙන්ඩොෆ් මහත්මයා අපිත් එක්ක එකතු වෙනවා. Good morning. Welcome to the show. Thank you. ඒ වගේම මෙහි කැමරා අධ්‍යක්ෂණය සිදු කරන රාජා සයද් මහත්මයාත් අපිත් එක්ක එකතු වෙනවා. ඔහුත් ඉන්දියානු ජාතිකයෙක්. Ayubowan, welcome to the show and we would like to welcome all of you for our program on behalf of Rupavahini Corporation. අපි කැමති දැනගන්නට අද මේ නිර්මාණය මොන වගේ නිර්මාණයක්ද කියලා අපේ අධ්‍යක්ෂතුමාගේ මුලින්ම ෆොන්සේකා මහත්මයා මොකද්ද මේ අලුත්ම නිර්මාණය? ඔව් මේ නිර්මාණය අනිවාර්යෙන් කලාත්මක ගණයට වැටෙන නිර්මාණයක් නෙමෙයි. අපි මේ වෙන් කරගෙන තියෙනවානේ කලාත්මක සහ වාණිජ්‍ය කියලා. වාණිජමයකුත් නෙමෙයි. ඒ අතරමැද යන සරල කතාවක්. ගෙදර ගිහිල්ලා කල්පනා කරන්න නෑ ලොකුවට. නමුත් විනෝදාත්මක පවුලේ සියලු දෙනාට නැරඹිය හැකි චිත්‍රපටයක් හැටියට සරලවම කිය හැකි. කොහොමද බන්දු සමරසිංහ මේ වේදිකා නාට්‍යයේ චිත්‍රපටයේ ප්‍රධාන චරිතය රංගපාන්නේ? මොකක්ද ඔහුට ලැබෙන චරිතය මොන වගේද? බන්දු සමරසිංහ මහත්මයා මම හිතන්නේ ඒක ගැන කියයි. එතුමාගේ මීට පෙර කරපු දායකත්වය ලබා දුන්න චිත්‍රපටි වලට වඩා වෙනස් චිත්‍රපටියක්. ඒක ගැන මම කියනවට වඩා හොඳයි බන්දු සමරසිංහ මහත්මයා මේක ගැන කියන එක. ඒ වගේම ප්‍රේක්ෂකයන් ඒක බලලම තීරණය කරන එක. බන්දු සමරසිංහ මහත්මයා කොහොමද මේ ආරාධනාව ලැබෙන්නේ? කියන්න බලන්න ඔබේ චරිතය ගැන අපිට මේ චිත්‍රපටයේ. මේ කොහොමද දන්නේ මට කියන්නේ පටන් ගන්න දැන හිතා ගන්න බෑ. හේතුව පටන් ගන්න දැන හිතා ගන්න බෑ කතා කරන එක. මගේ 92 වෙනි චිත්‍රපටිය. 92 වෙනි චිත්‍රපටිය තමයි මේ දැන් ඔය 25 වෙනිදා තිරගත වෙන්නේ. ඉතින් ඒ හින්දා මට මේ ගැන කියා ගන්න ටිකක් තැතිගැම්මක් තියෙනවා. හේතුව මේ චිත්‍රපටිය කරලා අවුරුදු 4.5ක් විතර වෙනවා මේ චිත්‍රපටිය කරලා Buffalo Travel චිත්‍රපටිය දමිත් මහත්මයාගේ අධ්‍යක්ෂණය යටතේ. නමුත් මගේ චිත්‍රපටියක් තිරගත කරන්නේ සිංහල සිනමාවේ සිනමා හල් වල අවුරුදු 7කින්. අවුරුදු 7කින් හරි පුදුම දෙයක්. රසිකයන්ටත් නෙවෙයි කාටවත් නෙවෙයි මේ සාමාන්‍යයෙන් අයට පුදුමයි. රසිකයන්ට පුදුමයක් නැහැ. මොකද මම සෑම තැන්වලම යම් යම් ස්ථානවල පොඩි පොඩි කැපී පෙනීම් අහම්බෙන් වෙන කෙනෙක්. ඒවා අහම්බෙන් වෙන්න ඔක්කොම. ඉතින් එතකොට ඒවා බල ඔය දැන් ඔය තියෙන සෝෂල් මීඩියා අර ඇප් අර මේ බල ඉන්නලා මාව අමතක නැති ගතියක් නිකන් තියෙනවා. ඔය අවුරුදු 7කින් මගේ චිත්‍රපටයක් එනවා කියලා කිව්වම ඉච්චර කාලෙකින්ද කියන එකේ පොඩි තතිගම්මක් තියෙනවා. නමුත් මේ චිත්‍රපටියේ ආරම්භ කිරීමට දමිත් ෆොන්සේකා මහත්මයා මේකට ලුහු බඳින සිස්ටම් එකක් වුණා. ලුහු බඳින්නේ චිත්‍රපටයක් කරන ලුහු බඳිනවා. එහෙම ගමනක තමයි මට මේක ආරාධනාව ලැබුණේ. ඒකත් නිකන් මම ලොකේෂන් එකට එනකන් දන්නේ නැහැ මම ප්‍රධාන චරිතය කියලා. ඇත්තටම මේතුමා හරි වාසනාවන්ත ඒ අතින් මට කිව්වේ නැහැ. ඒ වගේ මහ විශාල
නස්පත්ති කීපයකට මම ලක් වෙච්ච රෙස්පෙක්ටබල් චිත්‍රපටයක් මේක. මගේ ලේ ධාතු ඒ කාණ ස්නායු පද්ධතිය ඉතාම භ්‍රමණය වෙන්න පටන් ගත්තා. මේකේ ඇත්තටම පිටරටින් මේ සුදු මහත්තයෙක් කැඳෙව්වා මෙතුමාගේ කතාවට අදාළ සුදු මහත්තයෙක් ඌමනා කරලා තිබ්බා මේ කතන්තරේට. ඒකට පිටරටින් කැඳෙව්වා. ඊට අමතරව කැමරාමන් කියන කැමරාතුමා ලංකාවේ කැමරාව තුල අධ්‍යක්ෂණයට මෙතුමා කැඳෙව්වා ඉන්දියාවෙන්. එතුමාගේ ඊටාම ළඟ සම්බන්ධයක් තියෙන වාසනාවන්ත මිතුරෙක් හා දක්ෂේ. ඔහොම තමයි ඔය වගේ කතන්දරයක් අස්සේ තමයි මම මේක රංගපාන්න ලෑස්තුනේ. මම රංගපානකොට ඇහුවේ නෑ අධ්‍යක්ෂ සුකුතුමාගෙන් මම මොකද්ද කරන්න කියලා. මම තිරනාටක ඉල්ලුවෙත් නෑ. මට තිබ්බා ඔය සිනමා සක්විති ගාමිණී ෆොන්සේකා තුමන්ගේ පවුල පිළිබඳ ලංකාවේ සියලුම දෙනාට වඩා මගේ විශ්වාසයක් තිබ්බා පුජ්‍යලිකව. ඒ පවුලේ ඉපදිච්ච එකම පිරිමි දරුවා තමයි දමිත් ෆොන්සේකා මහතා. ඒ විශ්වාසය මතව මම ඇහුවේ නෑ චරිත මොකක්ද කියලා. හොඳයි. අපිට බලන්නත් පුළුවන් ඒ විශ්වාසයෙන් ආපු අහන්නවත් බලන්නවත් නැතුව ආපු චරිතය සම්බන්ධයෙන්. අපි ඊට කලින් අපි සුදු මහත්තයත් එක්කත් පොඩ්ඩක් කතා කරමු. Mr. George, I am curious to know about your journey to Sri Lanka. So, what made you come to Sri Lanka? What was the reason? For the first time, you mean, or in particular this time for the movie? No, initially, what was the reason? I had read an article in some magazine about renewing your vows, wedding vows. And you could do that in Sri Lanka, Kenyan style, with the Kenyan dancers and everything. So I got it arranged through another friend. And so we came here in '95, renewed our vows. My wife didn't know anything about it, so it was a big surprise for her, as the pictures show. And from that, and on that wedding day, we met Damit and the other members of the Fonseca family. So that's first. හොඳයි. ප්‍රධානම මේ ලංකාවට ආපු සිද්ධිය මතක් කරොත් හරි අමුතු එදාම තමයි මොන ගහලා තියෙන්නේ. ඔව් අවුරුදු ගානකට පස්සේ එතුමා නැවත ඒගොල්ලන්ගේ අර සිරිතක් තියෙනවා මේ ආයි විවාහ මංගල්‍ය නැවත අලුත් කිරීම වගේ දෙයක්. ඔව්. ඒකට ලංකාවට ආපු වෙලාවේ මම ඇත්තටම හම්බුනේ ජෝර්ජ්ව රවින්ද්‍ර ගුරුගේ මහත්මයාගේ අපේ චිත්‍රපටි කර්මාන්තයටත් ටෙලිවිෂන් කර්මාන්තයටත් සම්බන්ධ එතුමාගේ සම්බන්ධයක් අනුව අපිට ආරාධනාවක් ලැබුණා. ඒ දෙවෙනි වරට ලංකාවට ඇවිල්ලා විවාහ වෙන ජෝර්ජ් ග්ලෙන්ඩොෆ්ගේ මේ විවාහ මංගල්‍යයට සහභාගී වෙන්න මමත් මගේ පවුලේත් සහභාගී වුණා. එහෙම තමයි මුල් වතාවට හම්බුනේ. හොඳයි. අපිට ඉන්නවා තවත් මිත්‍රයෙක් ඉන්දියානු මිත්‍රයෙක්. He is the director of photography in this film. So, how did you get this invitation for this film? Well, one fine day, I have been telling Damit, we've been friends since '94 when he had come to Bombay to do an advertising film. So over there I was the DOP, and he came, and we'd been friends since then. So suddenly, and I have been telling him because given his whatever lineage and the kind of understanding and love he had for filmmaking and films in general, he had a lot of, is very knowledgeable, So I've been always telling him, why don't you make your own film, And so it was an ongoing thing that was going on. And one fine day he calls me, like in January, it was 2017, that was. And he finally calls me, you come over, like 10 days before the film or a week before the film. You come over, we have something to do. During that time, did you involve with any other matter? I was, generally I work in the advertising industry in Bombay. So he calls me and he says, so I was okay, I was not like in any long-term thing. So I came in and then he said, we are doing this film. I was so thrilled,
And then we started working on it, and as we moved on, it was a great experience. Yeah, that's how it happened. හොඳයි. බොම්බේදී හම්බුනේනේ. පොල් දෙන්නම මොකද්ද මේ ප්‍රචාරණ කටයුත්තකට ගිය වෙලාවකදී දමිත් ෆොන්සේකා මහත්තයාව හඳුනගෙන තියෙන්නේ ඔහු අපේ රාජා සයද් මහත්මයා. ඔහු ඉන්දියාවේ ප්‍රකට කැමරා අධ්‍යක්ෂකවරයෙක්. කොහොම වුණත් ඉන්දියාවේ ඇහෙන් එතකොට අපේ ජෝර්ජ් මහත්මයාගේ රංගපෑමෙන් අපේ ප්‍රවීණ රංගන ශිල්පී බන්දු සමරසිංහගේ අති දක්ෂ රංගනයෙන් රසවත් වන බෆලෝ ට්‍රැවල්ස් සිනමා කෘතියේ කොටසක් අපි දැන් බලමු. Very much budina kano edot bada welwana kage pavata meka mehiya vado මම රෙජිස්ටර් කරන්නේ මම සුද්ධම රෙජිස්ටර් කරනවා. සුද්ධ කොහොමද බම් විශ්වාස කරන්නේ? අනේ ඔබ අංජනම බලමුද? I will hold you responsible. But English කතා කරන්න පුළුවන්ද කියපන්? Garage, depender, unit, plug, wire, tire. ඒවා අමතර කොට. ඉංග්‍රීසි නෙවෙයි. මොනරියෝ ආවේ මාගේ හිත පස්සේ. කුමරියෝ සිටියේ මාගේ හිත අස්සේ. Hey you. මම උඹව අරන් ගිහිල්ලා කුඹුක් ගහක් ගාව තියාගෙන මට ඕන තැනක් උඹේ ශරීරේ තලනවා. හරි. අංකල් සුද්දා හොඳ මිනිහෙක් නෙවෙයි. Sale. ආන්සර් එකට වඩා ප්‍රොමෝෂන් එක වටිනවනේ. එමෙන්ද සරපේ ගන්න. Mr. George, can you speak Sinhala? And can you understand Sinhala? මම ටිකක් සිංහල කතා කරන්න පුළුවන්. From where did you learn that Sinhala terms and sentences? Is it from Bandhu Samarasinghe? No, definitely not. No. Don't tell anything what you told by him because he's very tricky. Please double check before you deliver those things. So that's why I prefer to speak in English. Bandhu සෑහෙන සිංහල උගන්වලා වගේ සුද්දට. ඇත්තටම මේ ලොකු ප්‍රශ්නයක් තියෙනව නැත්තේ නෑ. මට ඒක එළියට දාන්න අමාරුයි චිත්‍රපටයේ 25 වෙනිදා වෙනකන්. ඇත්තටම මගේ ජීවිතේ භාෂාව පිළිබඳ හෙනයක් ගැහුවා වගේ වුණා නම් ওই චිත්‍රපටිය තමයි. ඒ කියන්නේ වෙනදා ওই භාෂාව පිළිබඳ මම අනාථ වෙච්ච තැන් තියෙනවා එයාපෝට් වල ෆ්ලයිට් එකේ. එතකොට ෆ්ලයිට් එක ඇතුලේ එයා හොස්ටස්ලා ඇවිල්ලා කෑම දෙනකොට නොකත් ඉඳලා තියෙනවා ওই ප්‍රශ්නේ උඩ. භාෂා ප්‍රශ්නේ හින්දා what only the water කියලා මම වතුර බීලා තියෙනවා. ප්ලේන් එක ඇතුලේ. එහෙම මිනිස්සෙක් මේකේ ප්‍රධාන චරිතයකට මාව ගන්නවා කියන්නේ මේ අධ්‍යක්ෂකතුමා එතනම ඛේදවාචකයක් නේ. ඉතින් ඒ ඛේදවාචකය ඊටාම සරලව කතන්දරයකට ලක් කරගෙන මේ පුත්‍රරත්නෙත් ඉතින් සෙල්ලමක් නෙවෙයිනේ ගාමිණී ෆොන්සේකා තුමන්ගේ පුතෙක් කියන්නේ එකම පුතා මේ රටේ. සිනමා ශක්තිය ගාමිණී ෆොන්සේකාගේ පුත්‍රරත්න කියන්නේ එකම පුත්‍රයා. ඉතින් මේ ස්නායු වල ඇතින මොනවා හරි ප්‍රශ්නයක්. ඉතින් ඒක ගොඩනගා ගත්ත එක ගැන මම සන්තෝෂ වෙනවා. කොහොම හරි මම මගේ ජීවිතේ චිත්‍රපටි 92ක් 92 වෙනි චිත්‍රපටිය තමයි මේ. නමුත් මේ 91ක්ම රඟපාලා ඉවර වෙලා මේ ලැබිච්ච චරිතෙත් එක්ක මම හිටපු ඉඳිල්ල මම හිතන්නේ ප්‍රථම වතාවට මේ වගේ දුකක්. ඉතින් ඒ දුකේ තියෙන සතුට රටට ලබා දෙන දව තමයි මේ තව දින පහකින් 25 වෙනිදා. ඒ සතුට දැන් නැවත අපිට බලන්න පුළුවන්. අපි බලමු තවත් චිත්‍රපටයේ කොටසක්. Action! දෙවැනි එක මේගොල්ලන් දැක්ක කියලා දැක්කම තමයි අර රියැක්ෂන්. හරි? The poor people is a small guy. He don't know English. He don't know English. You understand? What is that? Huh? What's the wrong word? What understand? Wrong word. What the bad? Hey, मुझे इंग्लिश में. Man දැනගත්තා. අම්මා. අතේ මාමට මේ මොකද උනේ? අම්මා.
Don't talk amma. Mommy. යක උඹටත් බෑනේ දැන්. මුන් දැන් නඩම ඉංග්‍රීසි. දාඩි දාන්න. තමයි. හරි. වරෙල්ලා. කඳුළු ගෑස් ගාපල්ලා. Action! Raj, Mr. Raj, so they are well known in Sri Lanka and these actors are well known in Sri Lanka. So what do you have to say about the things when you work with them? What kind of support did you get from them? Oh, it was great. I mean, there's no pretense. There's absolutely so friendly, and I just loved every moment of it. Like there was no issues about the timing and all that. We were all there together in a beautiful place in Sigiriya and around, and it was like just a holiday, a big picnic. We used to sing and dance in the evenings, and I was surprised to know that so many Indian songs, Hindi as well as Bengali songs, are exactly sung in Sri Lanka. I mean, and we connect so well over there, especially in music. It's amazing. Everybody knows the tunes and everybody sings that. I was so amazed to know that Sri Lankan people relate so much to Indian songs, And every evening used to play the tabla, and you didn't feel any kind of cultural difference between Sri Lanka? No, at least in ethos. You have. In ethos, we are same. Actually, I felt we are like the same people. In fact, more so than South Indian people. They don't feel so much connected to the Northern Indian people, because there is a lot of difference in culture. But Sri Lankan people are very close to the music, especially of North Indian, East Indian, and there are a lot of songs like Salil Chaudhary had picked up many tunes from Sri Lanka, Yeah, what do you have to say about that kind of difference? Do you feel any big difference between your country and our country? Yeah. Yeah. The first time when I came back to Holland, I was in shock for over 3 months because everything was different. Everything that I had been taken for granted turned out to be the other way over here. We drive on the right side of the road, right? Over here, they drive on the wrong side of the road. Not even left, but the wrong side. You name it, it was a big cultural shock. Religion, food, the way you were treated, the class system at that time, 95, was still there. So I was confused all over. But throughout the years, we got to know the country better. Oh. But still, every time we're here, something will happen that does surprise us. We thought we have seen it all, but... මේ අපේ රාජා සයද් අපේ කැමරා අධ්‍යක්ෂකවරයා නම් කියන්නේ ඉන්දියාවයි ලංකාවයි අතර ලොකු සංස්කෘතික ඒ වගේම මිනිස්සුන්ගේ වෙනස්කමක් නැහැයි කියලා. නමුත් අපේ ජෝර්ජ් මහත්මයා ගැන සම්පූර්ණයෙන්ම කනපිට කියලා. ඔහුගේ රටට වැඩිය මොකද ඔහුගේ රටේ වාහනේ එලවන්නේ අපි එලවන්නේ මොන පැත්තේද? අපි එලවන්නේ වම් පැත්ත. අපි දකුණෙන් ඒගොල්ලෝ මේ කොහරි පැති දෙක වෙනස්නේ. පැති දෙක වෙනස් සම්පූර්ණයෙන් වාහනේ යන්නේ අනිත් පැත්තට. එතනම සම්පූර්ණයෙන්ම පැටලිල්ලක් තියෙනවා. ඈ මේ ඊට වැඩිය මං හිතන්නේ කන්ෆියුෂන් ඇති බන්දු සමරසිංහව ආශ්‍රය කරන් පස්සේ මම හිතන්නේ දෙන්නට නේද බන්දුයි මම ගොඩක් ඇත්තටම මේ ආශ්‍රය කරේ නෑ මං දමිත් එක්කම තමයි හිටියේ නෑ උනට හැමතිස්සෙම මම දැක්කා මේ දෙන්නත් එක්ක කතා කරනවා ඒ රහසිගතයි මොනවා කතා කරනවද දන්නේ නෑ හැබැයි එහෙමම තිබ්බා ඔය දෙන්න ඉඳලා ඉట్లా ඔය විනාඩි 10 15 කතා කරනවා හැබැයි කවුරුත් ආගෙන ඉන්න බෑ ජෝර්ජ් දැන් පොඩ්ඩක් කතා කරලා රාජත් එක්කත් එහෙමයි
ජෝර්ජ් තුමත් එක්කත් එහෙමයි. මෙතුමා මේ රාජත් එක්ක කතා කරනකොට මෙතුමා ළඟට යන්නේ. රාජත් එක්ක වෙනම. ඒ කියන්නේ ආෆ්ටර් ෂූටින් කියන්නේ ෂූටින් වලින් අමතරව ඊට අමතරව මෙතුමත් එක්ක කතා කරනකොට රාජට එන්න දෙන්නේ නැහැ. ජෝර්ජ් එක්ක කතා කරනවා. තනියම. එතකොට මොකද? අහුනොත් ලැජ්ජයි. නෑ මගේ ගොන් ගති එයාලට අහු වෙනවා. එතකොට මගේ තියෙන රෙස්පෙක්ට් එක නැති වෙනවා. ඉතින් දැන් ඒ තත්ත්වේ කොහොම උදා වුණාද කියලා දන්නේ නැහැ. කොහොමද මම මේ දෙපළම ෂේප් කරගෙන තියෙන්නේ. ඒ ෂේප් කරගත්ත විදිහ තමයි මේ චිත්‍රපටයේ තියෙන්නේ. බලමු. හදවත් හඳුනනා සොඳුරුම මිනිසුන් සතුටේ මීවිත පුරවයි නිබඳේ රන් රසවන් මිතුරන් සමගින් ලෝකය විනිවිද එය විඳගමු රිසිසේ හිටි හැටියම හමුවෙයි සොඳුරුම මිතුදම් මේ මනුසත් උයනේ හොඳයි මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කළේ දමිත් ෆොන්සේකා අපේ අධ්‍යක්ෂවරයා අපිත් එක්ක ඉන්නවා. අපිට කියන්න මේ චිත්‍රපටය කොහේද පටිගත කරේ කොයි කාලෙද කරේ? ඔව් දැන් අවුරුදු 5කට එහා පැත්තේ අපි පටිගත කිරුවේ රූගත කිරුවේ සීගිරිය අවට සහ ලස්සනම පැත්තක් කරන නකල්ස් කඳුවැටිය ආශ්‍රිතව කොහොමද මම කාලයක් තිස්සේ ඔය මම ඒ දර්ශන තල මම බලලා මගේ හිතේ තියාගෙන හිටපු තැන් කීපයක් ඒ වගේම මගේ සම්බන්ධයක් තියෙනවා සීගිරියත් එක්ක අපිට වඩා ලේසි වුණා ඒ කටයුතු කරන්න ඒ සම්බන්ධකම් එක්ක මේකේ නළු නිළිය ගැන මතක් කරොත් අපි දැක්කා මහින්ද පෙරත් ඉන්නවා. ඔව් මේකේ බන්දු සමරසිංහ මහත්මයා ඇතුළුව වීණා ජයකොඩි මහත්මිය මහින්ද්‍ර පෙරේරා ඒ වගේම දිලිප් වීර පෙරුම නවීන් සෞම්‍ය ළමා නළුවෙක් ඒ වගේම රොනි ලීච් ප්‍රියංකර පෙරේරා ඊළඟට මගේ මිත්‍රෙක් හිටි පරාක්‍රම ජයසිංහ මහත්මයා මගේ පුත්‍රරත්නෙත් ඉන්නවා ඉතින් පුත්‍රරත්නයත් ඉන්නවා කාන්තින සමරසිංහ ඒ වගේම තව පිරිසක් ඉන්නවා මේ නම් වශයෙන් කියන්නේ අපි සංගීතයට සම්බන්ධ දමිත්. ඔව් සංගීතයට සම්බන්ධ වුණා නිසල් ගංගොඩගේ and Damit of course. Sorry? You yourself? Damit මහත්මයා. අපි පොඩ්ඩක් වෙලා බලමු. ඔව් අපි කතා කරමින් හිටියේ Buffalo Travels මේ චිත්‍රපටයේ අලුතෙන්ම ඔබට දකින්නට ලැබෙන තව දවස් 5කින් කවදද මේකේ දැන් පළවෙනි දර්ශනය තියෙන කවද එදාට අපිට බලන්න එන්න පුළුවන්ද මොකක්ද? පළවෙනි දර්ශනය කියන්නේ ලංකා පුරාම 25 වෙනිදා තිරගත වෙනවා. 24 වෙනිදා සීමිත ඒ චිත්‍රපටය දායකත්වය ලබා දුන්න සීමිත ප්‍රමාණයකට මංගල දර්ශනය තියෙනවා. නමුත් 25 වෙනිදා ඉඳලා ලංකා පුරාම චිත්‍රපටය මුදාහරිනවා. පන්දුයි ආරාධනා කරන්න පුළුවන් ප්‍රේක්ෂකයන්ට මේ අත්දැකීම විඳ ගන්න. මේක ඉතින් මගේ රංගනය රංගපාපු චිත්‍රපටයක් අවුරුදු 7කින් තමයි තිරගත වෙන්නේ. එතකොට මේකේ තියෙනවා ඇත්තටම ටිකක් වෙලා මදි දැන් කාලේ නැති හින්දා ඔය දැන් ඇඟේ ශරීරයේ දුර්වලකම් තියෙනවනේ මහත්තයෝ. ඒ කියන්නේ තාම තියෙන ඉස්සරදේ. එතකොට ඔය ආමේ කියන්නේ මේ බඩේ අම්ල ගතිය. එතකොට සිත කම්පන වෙලා සියදිවි හානි කරගන්න තැනට එන එකට ඉස්සෙල්ලා
මේ ෆිල්ම් එක බැලුවොත් අනිවාර්යයෙන්ම සියදිවි හානි කරගන්නේ නැහැ. ඊට අමතර බඩේ අම්ල ගතිය, ගෑස්ට්‍රික්, ඒ වගේම ස්නායු වල හන්දිපත්‍රුදාවල් වලට දෙකයි tie හොඳයි ඉරිදා. ඊට අමතරව මේක විශාල වාසනාවන්ත රටේ නිරෝගී සම්පත්තිය ලබා දෙන චිත්‍රපටයක් බවට පත් වෙනවා. ඒක මගේ දැඩි විශ්වාසයක්. මා රංගපාපු චිත්‍රපට අතර 92 වෙනි චිත්‍රපටය. මේ 92 වෙනි චිත්‍රපටයේ තිරගත වෙනකොට මේ රටේ ඉතාම වාසනාවන්ත යුගයක් මං හිතනවා. ඒ වාසනාවන්ත යුගයේ තිරගත වෙන වාසනාවන්ත චිත්‍රපටය කියන එක තමයි මගේ හැඟීම. හේතුව මං චිත්‍රපටයක් වශයෙන් අවුරුදු 7කින් තමයි මේක තිරගත වෙන්නේ. ඒතර ඒ අවුරුදු 7ක් මට බලා ඉන්න වුණා මේ චිත්‍රපටි රූගත කරාට පසුව. දැන් අවුරුදු 5කට කලින් චිත්‍රපටි රූගත කරාට පසුව මේක දෙබස් කවලා මේකේ ප්‍රථම කොපිය දැක්කට පස්සේ මම තීරණය කරා මේ චිත්‍රපටිය එනකන් වෙන චිත්‍රපටියක් මම රඟපාන්නේ නැහැ කියලා. මගේ දැඩි විශ්වාසය අනුව සහ මගේ මෝඩකම. ඒ කියන්නේ යම් කිසි චිත්‍රපටයකට මට ඊට පස්සේ චිත්‍රපටි 5ක් මේකේ චිත්‍රපටියෙන් පස්සේ චිත්‍රපටි 5ක් විතර මට ආරාධනා කරා. එතුමාලට මම මේ වෙලාවේ සමාව ඉල්ලනවා එතුමාලගෙන්. එතුමාලට මම කතා කරපු ආකාරය ගැන දුකක් තියෙනවා නම් මම සමාලව ඉල්ලනවා මගේ ඉන්ඩස්ට්‍රි එකෙන්. මම නිහඬ හිටියේ මේ චිත්‍රපටියේ සංස්කරණ පිටපත දැක්කට පස්සේ මට හිතුණා මේක එනකම් මං කොහෙවත් රඟපාන්න හොඳ නැහැ කියලා. ඒ මම මේ චිත්‍රපටියට කරපු ගෞරවය. ඒක මගේ මෝඩකමක් වෙන්න පුළුවන්. මං ඒ වගේ ඒවා ගොඩක් කරපු කෙනෙක් ලංකාවේ. මෝඩකම් ජයග්‍රහණයට හරවගත්ත, ජයග්‍රහණ මෝඩකම් වලට හරවගත්ත ලෙඩ රෝග සුව කරපු මේ රටේ නිහඬ මිනිස්සෙක් මම. යම්කිසි බැංකුවක හෝ කෙනෙක් ෆයිල් ටික පැටලිලා ඉන්න වෙලාවක මගේ චූටි ක්ලිප් එකක් දැක්කට පස්සේ ඒ ෆයිල් ටික ආපහු හදාගන්න පුළුවන් වෙලා තියෙනවා කියලා ඒ බැංකුව මැනේජර්තුමාලා කියලා තියෙනවා. ඉතින් මට සල්ලි ඕන වෙලාවකට නම් හැබැයි සල්ලි එහෙම ඕඩී කරලා දෙන්නේ නැහැ. ඉතින් ඒක කමාරි මේ දවස්වල ඕඩී නම් නැහැ කියනවා. කොච්චර උදව් කරත් දවස් 45 පාට දෙන්නේ නැහැ මේ කොහොමත් එහෙම කියනවා. ඒ වුණාට මං ආදරේ යාළුවා. ඒ බැංකුවටමයි යන්නේ. එතකොට මේ රෝග නිදානෙට ඒ කියන්නේ දැන් බඩේ අම්ල ගතිය ඇත්තටම මෙතනින් උඩට ගන්න හෘද වස්තුවේ හෘද ස්පන්දනය ඒතර heart attack වලට ඉතාම වටිනා ඉරිදා ෂෝ එක. ඉරිදාට නිස්සද්දව මේක බලන්න පුළුවන් නම් Tamanට සුදුසු හෝල් එකකට ගිහිල්ලා heart attack එන්නේ. එතකොට අනිත් එක තමයි අනිවාර්යයෙන්ම ස්නායු වලින් ඇතිවෙන පිළිකා රෝග එන්නෙම නෑ. දැන් එහෙම පිළිකා රෝගයක් ඇදිලා නැති වෙනවා නම් මම තමයි දැන් අවුරුදු 50කදී මැරෙන්නේ. දැන් මම 53 නේ සිනමාවේ. තාම මැරිලා නැහැ. හරි දන්තෝ. අනේ ඩාලින්. sorry. එතකොට නෑ තියලා තියෙන්නේ. තියලා තියෙන තැන තියලා තියෙන්නේ. චිත්‍රපටි බලපුවම හරි. නිකන් මෙතන වැඩසටහනේ ඉවර වෙන්න ළඟයි නේද? ඉවර වෙන්න ළඟයි. So do you have any insight to say about Mr. Bandhu Samarasinghe? Insight to say, what does it mean? In his ඒ චුට්ට සිංහලෙන් කියලා පටන් ගත්තා. In his performance. In his performance? Yeah. No. Well, first of all, besides being a good actor, he is a very good teacher. Yeah. Because we have to spend a lot of time together. I have been acting in certain teledramas, but doing the movie, that's something different. So he would teach me, do this, do that, watch this. So I've learned a lot about how to act in an even more professional way. And then it turned out that he's a great friend. So I would say, number 1, great friend. Number 2, great teacher. Number 3, great actor. Yeah. Thank you very much, sir. See, now his English is good enough to understand. Normally he would pretend not to understand anything at all. But if you make him a compliment, he's there. Okay. Okay. Thank you very much for your time and your insights. So it is a pleasure to have you, both you. And thank you very much. Ayubowan. Ayubowan. එන බොහොම ස්තුතියි ඔබ දෙපළටත් අද අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන් අපිට කාලය හරස් වෙනවා. අපි යන චිත්‍රපටය බලන්න යනවා. ඇවිල්ලා ඊට පස්සේ කතා කරමු. බන්දු සමරසිංහ මහත්මයාටත් ඔබටත් බොහොමත්ම ස්තුතියි.